Hi guys, කොහොමද ඔයාලට? මං ඔයාලව මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මම අද වීඩියෝ එකක් හදන්න හිතුවා ඉස්කෝලේ. ඒ කියන්නේ මම අද ඉස්කෝලේ යනවා. ඒ ගැන පොඩි වීඩියෝ එකක් හදන්න හිතුවා. මම හිතනවා ඔයාලා ඒක කැමති වෙයි කියලා. උදේ 8ට මම නැගිට්ටා ඉස්කෝලේ යන්න ලෑස්ති වෙනවා. අද වැස්ස දවසක් නිසා වෙනදා වගේ බයිසිකලෙන් නෙවෙයි පයින් යන්නයි තියෙන්නේ. මේ තමයි මම ආසම බොඩි ක්‍රීම් එක. ගැහැණු ළමයි ලස්සනට ඉන්න ක්‍රියා කරන්න ඕනේනේ. මේ සන් ක්‍රීම් එක මම හැමදාම යූස් කරනවා. ජපානයට ආවට පස්සේ මුල දවස්වල මගේ නහය ඩ්‍රයි වෙලා තිබ්බා. ඒක මේ සන් ක්‍රීම් එක යූස් කළාට පස්සේ හොඳ වුණා. මේ තමයි මගේ ෆේවරිට් ලිප් බාම් එක. ඉස්කෝලේ මේකප් කරන්න පර්මිෂන් නැති නිසා මම සිම්පල් ක්‍රියා ප්‍රොඩක්ට්ස් වලින් තමයි ලස්සනට ඉන්නේ. මේ පර්ෆියුම් එක මාරම සුවඳයි. මේක මම ලංකාවෙන් ගෙනාව එකක්. දැන් වෙලාව 9යි. මම ඉස්කෝලේ යන්න පිටත් වෙනවා. වැස්ස හොඳටම වහිනවා. ඒ නිසා කුඩයක් අරගෙන පයින් යනවා. මේ තමයි මගේ ක්ලාස් එක. මගේ යාළුවෝ ඉන්නේ නේපාලය, බංගලාදේශ, වියට්නාමය, ශ්‍රී ලංකා කට්ටිය ඉන්නවා 7 දෙනෙක්. මේ ඉන්නේ මගේ හොඳම සෙන්සේ. මම හිතනවා ඔයාලට මේ ව්ලොග් එක එන්ජොයි වුණා කියලා. ඔයාලා හැමෝටම ගොඩක් ආදරේ..